ආයුබෝවන් ජයවීර Hardware and Suppliers වෙත ඔබව සාදරයෙන් පිළිගනිමු. ආනයනය කළ අනර්ඝ තත්ත්වයේ යන්ත්‍ර භාවිතයෙන් නිපතු බ්ලොක් කල් ඇතුළු නිවාස හා ගොඩනැගිලි ඉදිකිරීම් සඳහා අවශ්‍ය වැලි, මැටි ගඩොල්, මැටල්, කළුගල්, කොන්ක්‍රීට් සිලින්ඩර්, පලංචි අච්චු කුලියට දීම හා සියලුම හાર્ඩ්වෙයාර් උපාංග සහන මිලට සපයන්නෝ ජයවීර Hardware and Suppliers. කාර්යක්ෂම සහ සුහද සේවක මණ්ඩලයකින් උසස් ප්‍රමිතියෙන් යුතු භාණ්ඩ මිලදී ගැනීම සඳහා මාතලේ පුරවරයේ විශ්වාසවන්ත නාමය ජයවීර Hardware and Suppliers කිවුල මාතලේ.